මේක පොඩ්ඩක් පෙන්නන්න. සෝයා මීට් දාලා කරන්නේ. ඇස්ට්‍රා ටිකක් දාන්න. ඇස්ට්‍රා එකකුත් හදමු, දෙකක් හදමු එතකොට හරි. ආ හරි හරි. අම්මගේ සෝයා මීට් එක ඉවරයි. රෑට මොනවද කරන්නේ? අර හොදි අල හොදි බතු කන්. යෝජනා කරේ අම්මා තමයි සෝයා මීට් දාන්න කිව්වේ. අරත් දාන්න පුළුවන් ඒවා මේකට. අම්මට තියෙන කුම් ප්‍රශ්න සෝයා මීට් එක හදන එකේ ප්‍රශ්නේ තියෙන්නේ. ආයෙ රෑට බත් කන්න එක තියෙන්නේ මට. අම්මට තියෙන ලොකුම ප්‍රශ්නේ ආයි හදන එක නැතුව සෝයා මීට් නැතිකම නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔන්න හරි වගේ කෑම එක. පාන් ටෝස්ට් එක සෝයා මීට් එකක පාන් ටෝස්ට් එක පොල් සම්බල්. කාලා බලමු තත්ත්වය කොහොමද කියලා. පොල් සම්බල් එක නිකන් අර කර වෙලා එන රහත් එක්ක එක. ඒ රහට මං කැමතියි. ඒක කොහොමද? සෝයා මීට් එක හොඳයි මට නම්. සෝයා මීට් එක හොඳයි. මං කැමති අර පොල් කර වෙලා ටිකක් අර වෙන රහට. ඉතින් එන්න. ප්ලේන් ටී මතක් වුණේ අන්තිමටනේ. ඒකත් එක්ක ප්ලේන් ටී එක.